මැකැනික් එස්සර් බ්‍රෝ YouTube චැනල් එක අද ඔයාලට රඟයි water temperature sensor එක කොහොමද චෙක් කරගන්න කියලා වීඩියෝ එකක්. ඉතින් එකතු වෙන්න කියලා ආරාධනා කරනවා වීඩියෝ එකත් එක්ක. මේ තියෙන water temperature sensor එක මුලින්ම වයර් හනස්ස ගනවලා ඒකට පොඩි කම්බි කෑල්ලයක් ඇතුල් කරගන්නවා. මට එතකොට මල්ටිමීටරයට සම්බන්ධ කරලා චෙක් කරගන්න පහසු වෙනවා හන්ද මේ විදිහට අග්‍ර දෙක එකිනෙක ගෑවෙන්නේ නැති වෙන්න ක්‍රොකොඩයිල් ක්‍රිප් දෙකක් ආධාරයෙන් මල්ටිමීටරයට සම්බන්ධ කරගන්නවා. මල්ටිමීටරේ වෝල්ටේජ් මනින DC වෝල්ටේජ් මනින රේන්ජ් එකට යොදා ගන්නවා. වෝල්ටේජ් එක 20ට අඩු වෙනවා මනින එකට. ඉග්නිෂන් කී එක දෙවෙනි අවස්ථාව ඒ කියන්නේ ඉග්නිෂන් ඔන් කරන අවස්ථාවට දමනවා. ඒත් ස්ටාර්ට් කරන්නේ නැහැ වාහනය. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් වැඩ කරනවා නම් වාහනේ water temperature sensor එකේ වයර් හනස්ස වෝල්ටේජ් එක 4.97ක් ඒ කියන්නේ 5ක් වෝල්ටේජ් 5ක වගේ අගයක් දකින්න පුළුවන් මල්ටිමීටර එකේ. ඒත් එක්කම ඉග්නිෂන් ඔෆ් කරා නම් සනිකවම වෝල්ටේජ් එක බිඳුව විදියට ඩ්‍රොප් වෙලා යනවා. ඒකත් දැක ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ water temperature sensor එක අලුත් එකකුයි මරණ එකකුයි. මේ දෙක වැඩ කරන ටෙම්පරේචර් සෙන්සර් එකක් වාහනේ තිබ්බ එක අනිත් එක අලුත් එකක්. මුලින්ම water temperature sensor එක පරීක්ෂා කිරීමේදී ප්‍රතිරෝධියගේ මැන ගන්න ඕන. ඒ සඳහා සෙන්සර් එක ක්‍රොකොඩයිල් ක්‍රිප් දෙකක් ආධාරයෙන්ම ආපහු සම්බන්ධ කරගන්නවා මල්ටිමීටරයට. මල්ටිමීටර් එකත් ප්‍රතිරෝධය මනින රෙසිස්ටන්ස් චෙක් කරන්න තියෙන පැත්තට හරව ගන්නවා. මේ සඳහා වතුර භාජනයක ගිල්ලන්න පුළුවන් සෙන්සර් එක මම කරන්නේ ඉටිපන්දමක් ආධාරයෙන් ඉටිපන්දමේ දැල්ලේ නොගෑවෙන පරිදි උඩින් රස්නය ලැබෙන විදිහට සෙන්සර් එක අල්ලනවා. මේ වෙලාවේදී ඔයාලට බලා ගන්න පුළුවන් ප්‍රතිරෝධයගේ අඩු වෙනවා. සාමාන්‍ය ප්‍රතිරෝධය 2.3ක් වගේ පෙන්වන්නේ 200 අවස්ථාවේදී. ඉතින් මේක ඉටිපන්දම් දැල්ලට උඩින් රත් වෙන විදිහට අල්ලපුවාම ප්‍රතිරෝධයගේ ක්‍රමක්‍රමයෙන් අඩු වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් අපිට මේකෙන් පෙන්වුම් කරන්නේ හරියටම සෙන්සර් එක වැඩ කරනවා කියලා. ඉතින් මේ විදිහට water temperature sensor එක ඔයාලටත් වැඩ කරන තත්ත්වයේ තියෙනවද කියලා සැක කටයුතු අවස්ථාවක් ආවොත් ඒ වෙලාවට පරීක්ෂා කරගන්න පුළුවන් මල්ටිමීටර එක ආධාරයෙන්. ඔයාලට බලා ගන්න පුළුවන් ප්‍රතිරෝධය ගොඩක් මාඩු වෙනවා. ටිකක් වෙලා වැඩිපුර වෙලා රත් වෙන විදිහට සෙන්සර් එක ඉටිපන්දම් දැල්ලට අල්ලන් හිටියොත්. තවත් අලුත් වීඩියෝ එකකින් ඔයාලව හම්බෙන්නවා.